ඔබ දවසක් ඒවා යාළුවනේ ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද ගෙනල්ලා තියෙන්නේ Facebook pay account එක කොහොමද ෆෝන් එකෙන්ම හදාගන්නේ කියන වීඩියෝ එකට. එහෙනම් යාළුවනේ මම මේ වීඩියෝස් ඔයාලා check out කරලා බලන්න. මේ මම 5ROE එක ගැනත් ඔයාලට කරලා තියෙනවා. ඒ වගේම යාළුවනේ ඔයාලට මෙන්න මෙතන ෆෝන් එකෙන් මයින්ස් කරන apps සහ exchange site වලින් ගෙන airdrops ගැන මම කරලා තියෙනවා. ඒවා playlist වලට මම add කරලා තියෙන්නේ. ගෙන ඒවා හරි playlist වලට මම add කරනවා. ඔයාලා ඒවා ගිහිල්ලා හරියට ඔයාලට ඕන එක බලලා කරගන්න. ඒ වගේම යාළුවනේ ඔයාලා මේ AntUSDT කියන site එකට කැමති නම් ඩිපොසිට් එකක් කරලා ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මම මේ දවස්වල ලොකු ප්‍රොෆිට් එකක් ගන්න ගමන් ඉන්නේ. ඔයාලත් කැමති නම් ඒක කරන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ ඔයාලට මේ වගේ ක්‍රිප්ටෝකරන්සි සහ ක්‍රිප්ටෝකරන්සි සයිට් ගැන දැනගන්න ඕන නම් අපේ YouTube channel එක subscribe වෙලා ඊට පස්සේ මෙන්න මෙතන බෙල් එකට පොල් එකකින් ගාගෙන යන්න යනකොට එහෙනම් අපි දැන් යන් අද වීඩියෝ එකට. ඔයාලට යාළුවනේ මම යට දාලා description එකේ දාලා තියන්නම් මේකට එන link එක. ඔයාලට යාළුවනේ මේක App Store එකෙන් හරි Play Store එකෙන් හරි නැත්නම් desktop එකෙන් හරි install කරගන්න application එකක් නැහැ. ඔයාලට Chrome එකෙන් තමයි මේක open වෙන්නේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ page එකක් ඉන්නේ. ඔයාලා මෙතන ඔයාලා username එක දීලා ඊට පස්සේ මෙතන ඔයාලගේ email address එක දෙන්න. ඊට පස්සේ repeat එක කියන්නේ ඒකම ආපහු දීලා ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ හරි password එක දෙන්න. password එක දීලා මෙන්න මෙතන ඒක repeat කරන්න. ඊට පස්සේ I accept දීලා I am human දීලා sign up දෙන්න. ඊට පස්සේ යාළුවනේ මම ඔයාලට කියලා දෙන්නම් ඊට පස්සේ කරන්නේ කොහොමද කියලා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා. ඒ වගේම යාළුවනේ මතක තියාගන්න username එකට ඔයාලගේ නම දීලා 1 2 3 4 5 ඒ වගේ නමක් දෙන්න. නැත්නම් ඔයාලගේ username එක තියෙනවා කියලා ඒගොල්ලෝ මේ create කරන් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ Gmail එකට ගිහිල්ලා බලන්න. මං යනවා දැන් my Gmail එකට. ඊට පස්සේ යාළුවනේ මට මෙන්න මේ වගේ එකක් ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලන්ගේ link එකක්. මේ වගේ ඔයාලට අනිවාර්යෙන් එනවා successfully created කියලා ආවන. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන touch එකක් දීගෙන තියෙන්නේ. හරිම ලේසි. ඊට පස්සේ ඔයාලට යාළුවනේ මේ Chrome එකට ඔයාලා Chrome එන්න කරන ඔයාලා Chrome එකෙන් යන්න. මම ඔයාලට කියන්නම් ඊට පස්සේ අන්තිමට මේ Faucet Pay ඒගොල්ලන්ගේ APK එක download කරගන්න කොහොමද කියලා මම ඒකෙන් log වෙනවා. ඔයාලා Chrome එකෙන් යන්න. ඊට පස්සේ යාළුවනේ ඔහම load වෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලා දෙන්න තියෙන ඔයාලා login දාපු username එක හරි ඒකේ email address එක හරි ඊට පස්සේ password එක ඊට පස්සේ දුන්න එකම දෙන්න. ඊට පස්සේ I am human කියලා ඒ captcha එක fill කරලා sign in කියන එක දෙන්නයි තියෙන්නේ. ඒ වගේම යාළුවනේ ඔයාලට කියන්න ඕනේ ඔයාලා password ඒ වගේම Gmail එක දුන්නාම ඔයාලා successfully created කියලා වටනවාම ඔයාලා මෙන්න මේ හරිය message එකක් pop up වෙයි save කරන්නද කියලා Gmail එකේ password එකයි. ඒක අනිවාර්යෙන් save දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඔටෝම මේක log වෙන්න පුළුවන්. මතක තියාගන්න ඕනෙත් නෑ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ sign in කියන එක දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ page එකේ මේකේ වෙන්නේ ඒගොල්ලෝ Gmail එකට code එකක් යවනවා. ඊට පස්සේ ඒ code එක ඔයාලා Gmail එකට ගිහලා බලාගෙන ආවිල්ලා මෙන්න මෙතන type කරලා log me in දෙන්න තියෙන්නේ. මම යනවා my Gmail එකට දැන්. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මාට කෝඩ් එක ඇවිල්ලා තියෙනවා. මම ඒක ගිහලා දෙනවා එතෙන්ට. මේ විදිහට 420යි 272 කියන එක දැන් දීලා ඊට පස්සේ මෙන්න log me in කියන එක touch එකක් දී ගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා සම්පූර්ණ නියමයට ඔයාලා account එක හදලා දෙන්න. මෙච්චරයි යාළුවනේ කරන්න තියෙන්නේ. ඔයාලා මෙන්න මෙතන one reward point කියන එකට ඔහොම touch එකක් දී ගන්න okay කියලා. ඒක යාළුවනේ ඔයාලා reward එකක් හම්බ වෙනවා point එකක. ඒ වගේ update එහෙම ආපුවම මම ඔයාලට කියන්නම්. ඒ වගේම යාළුවනේ ඔයාලට මේකට deposit එකක් ගන්න ඕන නම් ඒ කියන්නේ ඔයාලා withdraw කරන එකක්. ඒ කියන්නේ withdraw කරන coin එකක් ගන්න ඕන නම් ඔයාලා මෙන්න මේ deposit කියන තැනට යන්න. deposit ගිහලා යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Bitcoin, Ethereum, Dogecoin, Litecoin, Bitcoin Cash, Dash, Digibyte, Tron, Tether, Fiora, Zcash, Binance, BIP20 එක ඔය ඔක්කොම තියෙනවා. ඒගොල්ලෝ මෙන්න ඔයාලට Bitcoin ඕන නම් මෙන්න එතන පොඩ්ඩක් තාච්චයක් දාගන්න තියෙන්නේ. එච්චර යාළුවනේ. ඊට පස්සේ ඒක copy වෙලා තියෙන්නේ. ඔයාලා ඕන තැනට ගිහිල්ලා paste කරන්න තියෙන්නේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට ඒක නිකම්ම ගන්න පුළුවන්.
විඩ්‍රෝ එක මේ ඔයාලා ෆේස්බුක් පේ එකට ඊට පස්සේ ඔයාලා මෙතන විඩ්‍රෝ කියන එකට ටච් දුන්නොත් ඔයාලා සල්ලි වෙන එකකට ඒ කියන්නේ ඔයාලා මේ Binance එකට වයි ගන්නත් පුළුවන්. මම ඔයාලට ඒකත් කරන්න හැටි කියලා දෙන්න අනාගත දවසක. ඊට පස්සේ යාළුවනේ වෙන එතන ඔයාලා විඩ්‍රෝ ඇඩ්‍රස් එක විඩ්‍රෝ amount එක දාපුවම මේගොල්ලෝ රිසීව් වෙන ගානයි ෆීස් එකයි ඔක්කොම දාලා දෙනවා. 5 මිනිත් ඒ කියන්නේ කාලේ අඩු වෙන්න ෆී එක වැඩි කාලේ වැඩි වෙන්න ෆීස් එක අඩුයි. එහෙනම් කාලේ අඩුවෙන් දාලා කරගන්න. එන යාළුවනේ එච්චරයි කියන්න තියෙන්නේ. ඔයාලා මේක ප්‍රයෝජනවත් වුණා නම් ඔයාලා මේක ලයික් දාලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න නයිස් කියලා. ඊට පස්සේ යාළුවනේ යාළුවන්ට ඔයාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම යාළුවනේ ඔයාලා මගේ YouTube channel එකට subscribe කරලා දාලා ඊට පස්සේ එන bell එකට පොල්ලෙන් ගාගෙන යන්න. එතකොට ඔයාලට මේ වගේ videos ළඟටම ගෙන්න ගත්ත හැකි. එහෙනම් යාළුවනේ සුබ දවසක්.